අද වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ Apple iPhone XS එක සහ Apple iPhone XS Max එක ගැන. ඉතින් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙක සම්බන්ධයෙන් තමයි අද මෙන්න මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න යන්නේ. ඉතින් ඔයා මේ ෆෝන් දෙකෙන් මොකක් හරි ස්මාර්ට්ෆෝන් එකක් මිලදී ගන්න ඉන්නව නම් එහෙම ඔයාට මේ අද ගෙනත් තියෙන වීඩියෝ එක ගොඩක් වැදගත් වෙයි. ඉතින් මේ වීඩියෝ එක වෙනකම් බැලුවොත් එහෙම ඔයාට මෙන්න මේ Apple iPhone XS එක සහ XS Max කියන මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් මොකක්ද මිලදී ගන්න ඕනේ කියලා ඔයාට තීරණයක් ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ හින්දා වීඩියෝත් එක්ක දිගටම එකතුලා ඉන්න. ඒ වගේම අනිවාර්යෙන්ම වීඩියෝ වල ලයික් එක දාලා තියාගන්න. එහෙනම් පටන් ගමු අද වීඩියෝ එක. XS එක සහ XS Max කියන මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකම මේ වෙද්දී අවුරුදු 5ක් විතර පරණ වෙනවා. මොකද මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකම රිලීස් වෙලා තියෙන්නේ 2018 අවුරුද්දේ සැප්තැම්බර් මාසේ. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් දෙකේ තියෙන බොඩි එක සහ ඩිසයින් එක සම්බන්ධයෙන් කතා කරද්දී මේ ෆෝන් දෙකේම තියෙන ඩිසයින් එක ගොඩක් දුරට එකම සමානයි. ඒ වගේම තමයි එකම කලර්ස් වලින් තමයි අපිට මේ ස්මාර්ට්ෆෝන් දෙකම මිලදී ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ප්‍රොටෙක්ෂන් සම්බන්ධයෙන් කතා කරද්දී මේ ෆෝන් දෙකේම ඩිස්ප්ලේ එක මේගොල්ලෝ Corning Gorilla Glass වලින් ආරක්ෂා කරලා තියෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් දෙකේ මේගොල්ලෝ බෑක් සයිඩ් එකත් Corning Gorilla Glass වලින් ආරක්ෂා කරලා තියෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් දෙකේම අපිට ස්ටේන්ලස් ස්ටීල් ෆ්‍රේම් එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ හින්දා ප්‍රොටෙක්ෂන් පැත්තෙන් මේ ස්මාර්ට්ෆෝන් දෙකම සමානයි. ඒ වගේම මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකේම අපිට IP68 water and dust resistance certificate එකක් හම්බෙලා තියෙනවා. හැබැයි හම්බෙලා තිබ්බට මිලදී ගත්තොත් උතොරට නම් දාන්න යන්න එපා. මොකද මේ ස්මාර්ට්ෆෝන් මොකක් හරි රිපෙයාර් එකකට ගලවලා තිබ්බොත් එහෙම මෙන්න මේ සීල් එක කැඩෙනවා. ඉතින් ඒ හින්දා ඔයා මොකක් හරි ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න ඉන්නවා නම් එහෙම විශේෂයෙන්ම Apple ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න ඉන්නවා නම් එහෙම ගොඩක් දුරට මේ ස්මාර්ට්ෆෝන් වල බැටරි එක ඩිස්ප්ලේ එක මොකක් හරි දෙයක් රීප්ලේස් කරලා තියෙනවා වෙන්න පුළුවන්. ඉතින් එහෙම රීප්ලේස් කරන්න ෆෝන් එක ගලවද්දී අනිවාර්යයෙන් මේ සීල් කැඩෙනවා. ඉතින් ඒ හින්දා ෆෝන් එකක් ගත්තොත් අනිවාර්යයෙන්ම වතුරට දාන්න යන්න එපා. විශේෂයෙන්ම Apple ස්මාර්ට්ෆෝන්. මොකද මේ ස්මාර්ට්ෆෝන් ඔක්කොම සෙකන්ඩ් හෑන්ඩ් ස්මාර්ට්ෆෝන් හින්දා. ඉතින් ප්‍රොටෙක්ෂන් පැත්තෙන් නම් මේ ෆෝන් දෙකම සමානයි. ඒ වගේම තමයි ඩිසයින් එක පැත්තෙනුත් මේ ස්මාර්ට්ෆෝන් දෙකම සමානයි. හැබැයි සයිස් එක අතින් බැලුවොත් එහෙම XS එකට වඩා XS Max කියන ස්මාර්ට්ෆෝන් එක ගොඩක් ලොකු වෙනවා. ඉතින් සාමාන්‍යයෙන් X එක එතකොට XS කියන්නේ මේ ස්මාර්ට්ෆෝන් දෙකම තියෙන සාමාන්‍ය එක සයිස් එකේ. හැබැයි XS Max එක වෙද්දී ගොඩක් ලොකු ස්මාර්ට්ෆෝන් එකක් තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. මොකද XS Max එකේ අපිට අඟල් 6.5ක ඩිස්ප්ලේ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ හින්දාම තමයි XS Max එකේ සයිස් එකත් ලොකු වෙන්නේ. ඉතින් XS එකත් එක්ක බලද්දී XS Max එක ගොඩක්ම ලොකු ස්මාර්ට්ෆෝන් එකක්. ඉතින් ගොඩක්ම අතට කම්ෆර්ටබල් ඩිවයිස් එක මොකද්ද කියලා ඔත් එimhe කියන්න පුළුවන් වෙන්නේ XS එක කියලා. මොකද ඒක ගොඩක්ම අතට කම්ෆර්ටබල් පාවිච්චි කරන්න ලේසි. හැබැයි XS Max එක එහෙම නෙමෙයි. ලොකු ස්මාර්ට්ෆෝන් එකක් හින්දා සාමාන්‍යයෙන් තනි අතකින් එහෙම පාවිච්චි කරන්න අමාරුයි. ඒ වගේම සෙල්ෆි එකක් එහෙම ගහන්න ගියොත් එimhe එක අතකින් අල්ලන් ගහන්න ගියොත් එහෙම ටිකක් අමාරුයි XS Max එකේදී අපිට ෆෝන් එක අල්ල ගන්න. මොකද ඒකේ සයිස් එක වැඩි හින්දා ඉන් හෑන්ඩ් ෆීල් එක පැත්තෙන් කතා කරද්දී මෙතෙන්දී හොඳ ස්මාර්ට්ෆෝන් එක වෙන්නේ XS එක. ඉතින් XS එකේ තියෙන weight එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන ග්‍රෑම් 177ක වගේ weight එකක්. ඒ වගේම තමයි XS Max එකේ weight එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ ග්‍රෑම් 208ක weight එකක්. එතකොට මෙතනින් weight එක වැඩි ස්මාර්ට්ෆෝන් එක වෙන්නේ XS Max එක. ඉතින් ඒ හින්දා මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් කම්ෆර්ටබල් ස්මාර්ට්ෆෝන් එක මොකද්ද කියලා ඔත් එහෙම කියන්න තියෙන්නේ XS එක කියලා. ඒ වගේම තමයි Apple iPhone XS එකේ තියෙන ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ අඟල් 5.8ක Super Retina OLED පැනල් එකක්. ඉතින් මේක අපිට HDR10 බලා ගන්න පුළුවන්, Dolby Vision බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 625ක brightness level එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම 1125ට 2636 කියන resolution එකකුත් බලා ගන්න පුළුවන්. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ අපිට 3D touch ඒ වගේම true tone වගේ features උත් බලා ගන්න පුළුවන් වෙනවා ඩිස්ප්ලේ එකේ. එතකොට XS Max එකේ තියෙන ඩිස්ප්ලේ එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ අඟල් 6.5ක Super Retina OLED පැනල් එකක්. ඉතින් ඩිස්ප්ලේ සයිස් එක පැත්තෙන් ඉස්සරහින් ඉන්නේ XS Max එක. ඒ වගේම මේකෙත් අපිට HDR10 බලා ගන්න පුළුවන්, Dolby Vision බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි XS එකේ වගේම 625ක brightness level එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි XS Max එක වෙද්දී XS එකට සාපේක්ෂව resolution එක වැඩි. ඉතින් මේකේ තියෙන්නේ 1242ට 2688 කියන resolution එකක්. ඉතින් ගොඩක්ම ලොකු resolution එකක් තියෙනවා XS එකත් එක්ක බලද්දී. ඉතින් මේකෙත් අපිට 3D touch ඒ වගේම true tone වගේ features උත් බලා ගන්න පුළුවන්. ඉතින් overall display එක සම්බන්ධයෙන් කතා කරද්දී මෙතනින් ඉස්සරහින් ඉන්නේ XS Max එක. මොකද XS Max එකේ display size එක ලොකුයි. ඒ වගේම තමයි display resolution එකත් වැඩි. ඉතින් ඒ හින්දා සාමාන්‍යයෙන් ෆිල්ම් එකක් බලද්දී, වීඩියෝ එකක් බලද්දී ගොඩම quality එකක් තියෙන්නේ මෙන්න මේ XS Max එකේ. ඒ වගේම game එක play කරද්දීම ගොඩම හොඳ මට්ටමක experience එකක් ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ XS Max එකේ. ඉතින් ඒ හින්දා display පැත්තෙන් focus කරනවා නම් ඔයාලට පුළුවන් XS Max එකම ලිදී ගන්න. හැබැයි display size එක ටිකක් වැඩි හින්දා පොඩ්ඩක් uncomfortable වගේ තවට දැනෙයි. හැබැයි XS Max එක වම ලිදී ගන්න කාලයක් පාවිච්චි කරද්දී මේ කවුලක් නැහැ. ඔයා නිකම්ම ෆෝන් එකට හුරු වෙනවා. ඉතින් එතකොට නම් කිසිම ප්‍රශ්නයක් නැහැ. overall බලද්දී මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් ගොඩක් හොඳ display එක තියෙන්නේ.
Apple iPhone XS Max එකට. ඒ වගේම තමයි මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකේම ප්ලැට්ෆෝම් එක සම්බන්ධයෙන් කතා කරද්දී අපි මුලින්ම කතා කරලිමු XS එක ගැන. ඉතින් XS එක රිලීස් වෙද්දී එන්නේ iOS 12. හැබැයි මේ විදිහට අපිට මේ ස්මාර්ට්ෆෝන් එක iOS 17.1.1 එකම අප්ඩේට් කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන chipset එක වෙන්නේ Apple A12 Bionic 7nm chipset එක. ඒ වගේම hexa core CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Apple GPU එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. මේකේ cores 4ක් බලා ගන්න පුළුවන් වෙනවා. එතකොට XS Max එකේ තියෙන platform එක සම්බන්ධයෙන් කතා කරද්දී මේක රිලීස් වෙද්දී එන්නේ iOS 12. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකත් අපිට iOS 17.1.1 එකම අප්ඩේට් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් එකෙත් අපිට Apple A12 Bionic 7nm chipset එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි hexa core CPU එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම Apple GPU එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. මේකෙත් cores 4ක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ෆෝන් දෙකේම තියෙන එකම OS එකක්. ඒ කියන්නේ මේ විදිහට අපිට iOS 17.1.1 එකම අප්ඩේට් එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් 17 වල අප්ඩේට් නම් ඉස්සරහට මේ ස්මාර්ට්ෆෝන් දෙකට මේයි. හැබැයි iOS 18 නම් ඒද ගැන හරියටම ෂුවර් කරන්න අමාරුයි XS එකට. ඒ වගේම XS Max එකටත් ගොඩක්ම දුරට ඒද ගැන ෂුවර් එකක් නැහැ. හැබැයි එන්න පුළුවන් කියලා ෂුවර් එකක් තියෙන XS Max එකට iOS 18 අප්ඩේට් එක. ඉතින් X එකට නම් මේ විදිහට අප්ඩේට් නතර වෙලා තියෙන්නේ. ඉතින් ඒ හින්දා අපිට හිතන්න පුළුවන් ඉස්සරහට අප්ඩේට් නැති කරන්නේ මේගොල්ලෝ XS එකේ කියලා. ඉතින් මට හිතෙන විදිහට නම් iOS 18 අප්ඩේට් එක XS Max එකට එයි. හැබැයි XS එකට ඒද ගැන ෂුවර් කරන්න අමාරුයි. ඉතින් XS Max එක ලොකෝටම ෂුවර් කරන්න බෑ මොකද මේ ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන්නේ එකම chipset එකක් හින්දා. ඉතින් කොහොම වුණත් අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකම තව අවුරුදු 5ක් යනකම් වුණත් කිසිම ප්‍රශ්න නැතුව පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා මෙන්න මේ අප්ඩේට් එකත් එක්ක. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ගේමින් වලට ටාගට් කරනවා නම් මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් මොකක් හරි ස්මාර්ට්ෆෝන් එකක් ඔයාලට මෙතනින් කැමති එකම මිලදී ගන්න පුළුවන්. මොකද මේ ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන එකම chipset එකක්. ඉතින් ඒ හින්දා ගොඩක් දුරට මේ ස්මාර්ට්ෆෝන් දෙකේම කොහොම සමාන වෙනවා. ඉතින් XS එකේ තියෙන RAM එක සම්බන්ධයෙන් කතා කරද්දී මේක අපිට 4GB RAM එකක් එක්ක 64GB storage එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 4GB RAM එකක් එක්ක 256GB storage එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඔයා performance වලින් ටාගට් කරනවා නම් මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් මොකක් හරි එකක් ගන්නවා නම් විශේෂයෙන්ම ගේමින් වලට ඔයාලට මෙතනින් ඕනම ස්මාර්ට්ෆෝන් එකක් ගන්න පුළුවන්. මොකද මේ ස්මාර්ට්ෆෝන් දෙකේම performance same. ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන කැමරා එක සම්බන්ධයෙන් කතා කරද්දී මේ ෆෝන් දෙකේම අපිට 12 මෙගාපික්සල් මේන් කැමරා එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 12 මෙගාපික්සල් ටෙලිෆොටෝ ලෙන්ස් එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් දෙකේම අපිට OIS බලා ගන්න පුළුවන්. ඒත් එක්ක මේ ෆෝන් දෙකේම අපිට 4K videos 60 fps දක්වා රෙකෝඩ් කිරීමේ හැකියාවක් ලැබිලා තියෙනවා. ඉතින් කැමරා එක පැත්තෙන් කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් දෙකේම කැමරා performance එක එකයි. මොකද එකම කැමරා setup එකක් තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකේම බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඒ හින්දා කැමරා එක පැත්තෙන් ඔයා හිතනවා නම් එහෙම ඔයාලට මේ ෆෝන් දෙකෙන් ඕනම එකක් මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් කැමරා එක පැත්තෙන් චුට්ටක් වැඩි පුරත් හිතනවා නම් ඔයාලට XS Max එකට යන්න පුළුවන්. ඕවරෝල් බලද්දී මේ ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන්නේ එකම කැමරා ක්වොලිටි එකක්. ඉතින් ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන්නේ එකම සෙල්ෆි කැමරා එකක්. ඒ තමයි මෙගාපික්සල් 7ක් කැමරා එක. ඉතින් මේ කැමරා එකනොත් අපිට 1080p 60 fps දක්වා වීඩියෝස් රෙකෝඩ් කිරීමේ හැකියාව ලැබිලා තියෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ස්මාර්ට්ෆෝන් දෙකේම සවුන්ඩ්ස් ගැන කතා කරද්දී මේ ෆෝන් දෙකේම තියෙන ස්ටීරියෝ ස්පීකර්ස්, ඒ කියන්නේ ස්පීකර්ස් දෙකක් තියෙනවා. ඉතින් ඒ වගේම තමයි අපිට 3.5mm ඔඩියෝ පෝට් එක බලා ගන්න හම්බෙන්නේ මේ ෆෝන් දෙකේම. ඒ වගේම තමයි මේ ෆෝන් දෙකේම තියෙන සිකියුරිටි එක සම්බන්ධයෙන් කතා කරද්දී මේ දෙකේම තියෙන Face ID. ඒ වගේම අන්තිමට මේ ෆෝන් දෙකේ තියෙන බැටරි එක සම්බන්ධයෙන් කතා කරද්දී XS එකේ තියෙන්නේ මිලියම්පියර් 2658ක බැටරි එකක් 15W ෆාස්ට් චාර්ජින් ස්පීඩ් එකත් එක්ක. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එක අපිට 150ක් විනාඩි 30කදී charge කරගන්න පුළුවන්. ඒ කියන්නේ පැයක් තුලදී අපිට මේ ස්මාර්ට්ෆෝන් එක 100%ක් full charge කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම තමයි XS Max එකේ තියෙන බැටරි එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන්නේ මිලියම්පියර් 3174ක බැටරි එකක්. ඉතින් මේකටත් මේගොල්ලෝ 15W ෆාස්ට් චාර්ජින් ස්පීඩ් එකක් දීලා තියෙනවා. ඉතින් මේ ෆෝන් එකත් අපිට පැයක් තුලදී 100%ක් charge කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ ෆෝන් දෙකෙන් බැටරි එක පැත්තෙන් ඉස්සරහින් ඉන්නේ මෙන්න මේ Apple iPhone XS Max එක. ඉතින් ඔයා සාමාන්‍යයෙන් බැටරි එක ફોකස් කරනවා නම් ඔයාලට මෙතෙන්දී XS Max එක මිලදී ගන්න පුළුවන් වෙනවා. හැබැයි ඕවරෝල් ගද්දී මේ ස්මාර්ට්ෆෝන් දෙකේම තියෙන එකම බැටරි performance එකක්. ඉතින් ඔන්න ඔය දේවල් තමයි අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙක සම්බන්ධයෙන් කතා කරන්න තිබ්බේ. ඉතින් මම හිතනවා දැන් ඔයාලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙක සම්බන්ධයෙන් ගොඩක් හොඳ අයිඩියා එකක් ඇවිල්ලා ඇති කියලා. ඉතින් මේ ෆෝන් දෙකෙන් ඔයාගේ choice එක මොකද්ද? අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාලා කියන්න අමතක කරන්න එපා. ඉතින් ඔයා සමහරක් වෙලට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් දෙකෙන් මොකක් හරි ස්මාර්ට්ෆෝන් එක මේ වෙද්දි යූස් කරන්න වෙන්න පුළුවන්. ඉතින් එහෙනම් ඔයාගේ යූස් එක්ස්පීරියන්ස් එක මොන වගේද කියලා අනිත් කට්ටියට දැනගන්න පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද ඒ කමෙන්ට් එක මේ ෆෝන් දෙකෙන් මොකක් හරි ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න ඉන්න කෙනෙක්ට ගොඩක් වැදගත් වෙනවා. ඉතින් මම මීට කලිනුත් මේ වගේම කම්පැරිසන් වීඩියෝස් ගොඩක් කරලා තිනවා channel එකේ Apple iPhone ගැනම. ඔයාලට ඕන නම් channel එකට ගිහලා මේ වීඩියෝස් බලීමේ හැකියාවක් තියෙනවා.
ඒ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම ලින්ක්ස් දාලා තියෙනවා. ඉතින් ඒ හරහා ඔයාලට මේ වීඩියෝස් බැලීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයාගේ යාළුවෙක් මේ දවස්වල මෙන්න මේ Apple iPhone XS එක සහ XS Max එක මිලදී ගන්න ඉන්නවනම් එහෙම එයාටත් දැනගන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ෂෙයා කරන්න. මොකද ඒක එයාටත් කරන ලොකු උදව්වක් මටත් කරන ලොකු උදව්වක්. ඉතින් ඔයා අපේ channel එකේ වීඩියෝ බලන්නේ පළවෙනි පාර්ට් එකෙන් එහෙම අපේ channel එක කතා කරන්නේ මේ වගේම ස්මාර්ට්ෆෝන් වලට සම්බන්ධ වෙච්ච වීඩියෝස්. ඉතින් Android ස්මාර්ට්ෆෝන් ගැන ඒ වගේම Apple ස්මාර්ට්ෆෝන් ගැන ලංකාවේ අඩුවට මිලදී ගන්න පුළුවන් ස්මාර්ට්ෆෝන් ගැන ඒ වගේම අලුතෙන් රිලීස් වෙන ස්මාර්ට්ෆෝන් ගැන මේ හැම ෆෝන් එකක් ගැනම වීඩියෝස් වලට අපේ channel එක හරහා නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් ඉන්ට්‍රෙස්ටිං කෙනෙක් නම් එහෙම අපේ channel එකෙන් දාන වීඩියෝස් වලට ගොඩක් අදගත්තේ. ඉතින් වැදගත් නම් මොකද්ද කරන්න ඕනේ? අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වෙද්දී අපේ channel එකේ subscribers 12500ක් වගේ ඉන්නවා. ඉතින් අපේ මේ family එකට ඔයාත් අනිවාර්යයෙන්ම join වෙන්න subscribe කරලා. ඉතින් අන්න ඒ දේවල් තමයි මතක් කරන්න තිබ්බේ. ඉතින් එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාට සුබ දවසක්.